තුජිතී කාජෝ ඒ ජානාසනම් සනායමන් උඹ සනායත් මේ පිස්සුද බං එක කිලක් ගාලා දැන් මේ මේ කාමේ මේ උඩ ඩැමේජ් බිලෝ ගහන්න පුළුවන් ඩැමේජ් ඩැමේජ්. අම්මට සිරි තෙන් තුන් දෙනයි. සානා මල්ලි පල්ලේ හාට ය බිල්ලාට බබුඩ ඔය බලාපන්කෝ ඉතින් මේ තරම් මං මේ පීක් වල පහර දෙන විදිය බලා ගනින් අප්පට සිරි ස්කොඩ් එකට හැඳි ගෑවෙන්න යන්නේ. ඒ වුණාට පීක් වල හරියට පහර දෙන විදිය මගෙන් බලා ගනින් බොයිස්. මෙන්න IQ playing, IQ playing. මෙතෙන්ට මචං ගියා. සාර්ථක වෝල් එකක් දැම්මා. ලූට් කරන්න තමයි තියෙන්නේ. අම්මට එක්කි. ඒ ඒ මං නම් මොකුත් දුන්නේ නෑ. මං I විතරයි දන්නේ කැපියා. Q Sana කැපියා. Q I කැපියා. සනා පුකේ ඒ සනා ඔය ඒ සනාගේ කනෙක්ෂන් ගියා. යායට පෙනේන ආර්ය ආව ආව සනා යම සනා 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 සා තුජේ දේඛා ජෝ යේ ජානා සනම් සනා යමන් උඹ සනා යටි හැම නේද බං සනා වේලාවටම ආවා සනා පල්ලෙහාටම යමන් අම්මට සිරි නෝ. සනා පල්ලේ අනිත් පැත්තේ බ්‍රෝකන් අනිත් පැත්තට යමන්කෝ. ආ හරි හරි එන්නේ මෙන්න. නෑ නෑ උඹට පුළුවන් උඹට පුළුවන්. ඌට ඌට ගහපන් ඌට ගහපන්. අඩෝ සනා මල්ලි පල්ලේ හාට ය බිල්ලාට බබුඩ ඔය බලාපන්කෝ ඉතින් මේ තරම් මං මේ දුකක් විඳ Capturing the ඒ අපි revival peak බහැලා point. කන විදියනේ බිල්ල පෙන්නේ. පීස් අඩෝ අඩෝ IQ playing IQ playing දැන් බලාගනි සනා වෝල් වට ගහන්න එපා. උඹ බොම්බ උඩ ඉන්න බං. අනේ අනේ පල්ලෙහා යන්න උඹ මේ කිල් දෙයක් ගාලා නිකන් මේ පිස්සුද බං එක කිලක් ගාලා දැන් මේ මේ කාමේ බිල්ලෝ අපි තුන් දෙනාම ඩැමේජ් නෑ නේ. පොඩි නිකන් මොට අයියෙක් වගේ ජුන්ඩෙකුත් තියාගෙන කෑ ගහනවා ඔව්. මොටයි ජුන්ඩා. මොටයි ජුන්ඩා. ඒ යාගේ බිල්ලෝ මොටයි කොටයිද? ඕක නෑ බං මොට අයියක් වගේ නේද? බිල්ලෝ මං එනවා උදව්වට මං එනවා බය වෙන්න එපා. අපේ අප්පා ඔලු පලං කෙනෙක් ඉන්නේ බං. ගහපන් ගහ ගහපන්. අපරාධෙම අපරාධෙම තමයි සනා ඔබ යනවා තමයි. ඔය මදුරුවාව කික් කරපන් කවුද මදුරුවෙක් ඉන්නේ? අද හිටපි මං එනවා පීක් වලට. මේ පාර දැන් බලාගනින් IQ play දැන් බලාගනින් දැන් නේ මචං අර සාර්ථක. දැන් හෙඩ් එකක් වැදුනා තමයි උට ගැහුවට මට හරි හරි දැන් පීක් රාජධානිය අත්පත් කරගෙන අවසන් අපි දැනටමත් අපි කෝ උගේ ලූට් බොක්ස් එක. අපි දැනටමත් මේ රාජධානිය අත්පත් කරගෙන ඉවරයි. දැනටමත් රාජධානිය අපේ. ඉතින් දැන් අපි කලබල නෑ. මේ එනිමි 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 එනිමි. අප්පට සිරි මුට නම් එකයි. ළඟ ඉන්න කාට එකයි ළඟ ඉන්න කාට එකයි. දුරත් එකෙත් ඉන්නවද එතකොට? ඔව් ඔව් දුරත් එකෙක් ඉන්නවා. හරියට මම එනවා ආයේ රාජධානිය අපේ කියලා කිව්වනේ. ආයෙ ඉතින් ටවුකෝ ටවුකෝ කරලා ගමු. ගේ ඇතුලේ ඉන්නේ ගේ ඇතුලේ ඉන්නේ ගේ ඇතුලේ ඉන්නේ ගේ ඇතුලේ ඉන්නේ. මේ බ්‍රෝකන් කීයක් ඉන්නවද? ඒ එකයි ඉන්නේ මේ මාව අල්ලපන් පුළුවන්. කොයින් දාන්න කොයින් දාන්න කොයින් දාන්න? මං අල්ලන්න පුළුවන් මට යන්න පුළුවන් වෙයිද කියලා. උඹ ගාව එනිමි පෙන්නනවා. ඔතන එනිමි ඉන්නවා. ඒ උඩ ඩැමේජ් බිලෝ ගහන්න පුළුවන් ඩැමේජ් ඩැමේජ්. අම්මට සිරි තෙන් තුන් දෙනයි බං. ඒ බිල්ලෝ. නෑ ඉතින් මුකුත්ම කරන්න බෑ බං. අපේ අප්පෝ මෙතන නිකන් අවකලනයට සීමා වුණ හරකෙක් වගේ බං මං. ඒ නයිස් ඕයි නයිස්. මේ මෙයාට පුරোহিত මේ මෙයාට නයිස් නයිස් බිස්කට් එකක් ගෙනත් දෙන්න නයිස් බිස්කට් එක. ඒ තව එකව දකුණෙන් ආවා ඒ. සුපිරි සුපිරි මේ මෙයාට ඔය ඕක නෙවෙයි ඈ පිටිපස්ස එකෙක් ඉන්නවා. Watch your back bro. එලකිරි ඔයාගේ පිටිපස්සේ එකෙක් ඉන්නවා. මරන්න එපා. මර කිල් එක නෙමෙයි අනිත් එකා බලන්න. ඔතන ගැහුවොත් නම් සුපිරියක් ඈ. උඹ ඒ අරු හීල් කරන්න වෙනවා. කමක් නෑ ඔය හීල් කරනවා ඕකට ගහපන්. අඩෝ උඹ ස්කොඩ් එකේ අඩෝ අපරාධේ ඔයි. කමක් නෑ එතන ගැහුවත් ඒ අර ආපු එක උඹට ගහනවා කියලා හිතා ගනින්කෝ. එහෙම හිතා ගනින්කෝ. බ්‍රෝකන් අවන් ගයි. ජුන්න දැවැන්තයි.